ආයිබෝවන් හිතවත් යාළුවනේ. අද බලන්න යන්නේ ගොඩක්ම වැදගත් ඇප්ලිකේෂන් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මොනවද කියලා බලනවා. තව එක්කෙනෙක්ගේ මොබයිල් එකේ තියෙන කෝල් හිස්ටරි හැමදේම ඔයාලගේ මොබයිල් එකට ගන්න පුළුවන් විදිහට සුපිරිම ඇප්ලිකේෂන් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් වීඩියෝ ඇවිල්ලා සම්පූර්ණ බලන්න. එතකොට තමයි මේ ඇප්ලිකේෂන් කොහොමද යූස් කරන්න කියලා හැම දේවල්ම ඔයාලට එවලා දෙන ගන්න පුළුවන්. YouTube channel එක ඔයාලට බලන්න සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒ වගේම bell button එකකේ ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන්නේ අලුත් videos එකම notification එකයි. මේ ඇප්ලිකේෂන් එකේ link එක බලන වීඩියෝට පල්ලෙහා description දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ වීඩියෝ බලනවා නම් like එකක් කරන්න, share එකක් කරන්න. කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළුවෝ කට්ටියට share කරන්න. Facebook page එක ඇවිල්ලා like කරලා නැත්නම් like කරගන්න. මේ ඇප්ලිකේෂන් එකේ link එක බලන වීඩියෝට උඩින් දෙන්නම්. ඒකෙන් ගිහලා download කරගන්න. මෙන්න මේ විදිහට ඇවිල්ලා වීඩියෝට උඩින් තියෙයි. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලන like එකක් කරන, share එකක් කරන, කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළුවෝ කට්ටියට share කරන්න. යාළුවනේ අපි බලන්න යන ඇප්ලිකේෂන් එක වෙල මෙන්න මේ ඇප්ලිකේෂන් එක තමයි ඩවුන්ලෝඩ් කරපුවට පස්සේ බලනවා ඔයාලගේ මොබයිල් එකේ තියෙන කෝල් ගත්ත දේවල් ඒ වගේම කෝල් ආපු දේවල් හැම දේවල්ම ඔයාලගේ මොබයිල් එකේ තියෙයි. ඉතින් මගේ මොබයිල් එකේ මේ වෙනකම් මම කෝල් ගත්තේ නැහැ. ඉතින් ඒක නිසා ඇවිල්ලා මගේ එක empty එකේ තියෙන්නේ. හරි මේක කොහොමද ඔප්ෂන් ටික බලාගමු. මේක දෙවෙනියට තියෙන අනලයිස් කියලා අනලයිස් එක කියලා තියෙන එක බලනවා ඔයාලට ඇවිල්ලා එක්කෙනෙක්ගේ මොබයිල් එකේ මේක ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරපුවට පස්සේ ඒකන කොච්චර කාලයක් කතා කරලා තියෙන කියලා හැම ඩීටේල්ස්ම ගන්න පුළුවන්. මේක බලනවා today yesterday's ඒ කියන්නේ දවස් 7කට ඒ වගේම දවස් 3කට දවස් 130කට ඒ වගේම this week ඒ වගේම last week this month last month මෙන්න මේ විදිහට ඒවිල all times කියලා හැම දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක සෙට් කරලා ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. අනිත් එක call usage ඒවිල කොච්චර එක්කෙනෙක් ඒ කියන්නේ කතා කරන දේවල් ඒවිල මේකෙන් ඒවිල usage මේක ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඒ වගේම backup කියලා තියෙනවා. backup කියලා තියෙන එක ඇවිල්ලා premium තියෙන. ඒක payment එකක් දෙන්න ඕන. ඒ කියන්නේ account එක add කරලා backup ගන්න වගේ Google settings එකේ ඇවිල්ලා ඒක කරා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට මේක දීලා තියෙනවා. අනිත් එක බලනවා ඔයාලා ඒ කියන්නේ mobile එකේ එක්කෙනෙක්ගේ mobile එක වල දාන්නකොට ඒ contract හැම දේවල් මේ හරියට එනවා. ඒ වගේම ගන්න call log ඔක්කොම මේ හරියට එනවා. ඒ වගේම සාමාන්‍ය එක්කෙනෙක්ට ඇවිල්ලා like කරලා contract save කරලා තියෙන කට්ටියගේ details හැම මෙන්න මේ විදිහට එනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා use කරන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා බලනවා all history කියලා තියෙනවා. ඒ වගේම import කියලා තියෙනවා. import කියන්නේ සාමාන්‍ය වලට ඇවිල්ලා backup ගන්න විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා මේ application එක use කරන්න පුළුවන්. සුපිරිම application එකක් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති නම් like එකක් දෙන්න, share එකක් දෙන්න. ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක හම්බෙන්න.